ගොඩක් කට්ටිය දැන් දන්නවත් ඇති. මේ ඉන්නේ ෆාරා රූමි. ඇය මේ වෙනකොට ස්විට්සර්ලන්තේ අපි දන්නවා ඒගොල්ලන්ගේ තියෙන ඩිරෙක්ට් ඩිමොක්‍රසි එකක්. ඉතින් එතකොට ඒගොල්ලන් ඉන්නවා පාලන මණ්ඩලයක් ඉන්නවා. ඒකේ දෙවැනි උපසභාපතිවරියක් විදියට පත් වෙලා ඉන්නවා. ඉතින් විශේෂයෙන්ම ඇය ගැන අපි බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මෙතන තව එකක් කියන්න ඕන. ඇය ශ්‍රී ලාංකික සම්භවයක් සහිත තරුණියක්. ඉතින් ඒක තමයි ලංකාවේ අපිට විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. ඉතින් ඇය මං ආපහු එතනට යන්නම්. ඒ තමයි ස්විට්සර්ලන්තය කියලා කියන්නේ මේ ඩිරෙක්ට් ඩිමොක්‍රසි එකකින් පාලනය වෙන රටක්. ඔබ කවදාවත් අහලා නෑ මේ ස්විට්සර්ලන්තේ ජනාධිපති අගමැති ඔහොම කතන්දර නෑ. මොකද ඒගොල්ලන්ගේ ඉන්නේ පාලක මණ්ඩලයක්. 8 දෙනෙක් විතර ඉන්නවා මං හිතන්නේ. ඉතින් මේ 8 දෙනා විවිධ අවස්ථාවල රාජ්‍ය නායකයා විදිහට පෙනී ඉන්න එක තමයි ඒගොල්ලන්ගේ ක්‍රමවේදය. ඉතින් ඇය මේ වෙනකොට දෙවැනි පෙළ නායිකාවක් විදිහට ඉන්නවා. නිකන් හරි ඇය ලබන අවුරුද්දේ හෝ ඊළඟ අවුරුද්දේ පත් වුණොත් එහෙම මේ තනතුරටම නැත්නම් ඉලෙක්ට් වුණොත් එහෙම කවුන්සිල් එකට ඇයට හැකියාව තියෙනවා ස්විට්සර්ලන්තයේ සම රාජ්‍ය නායක නායිකාවන් අතර කෙනෙක් බවට පත් වෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඇයට සුබ පතනවා රාජතාන්ත්‍රික ක්ෂේත්‍රය තුල ඉදිරියට යන්න රාජ්‍ය නායිකාවක් වෙන්න වාසනාව ලැබෙන්න කියලා.